විශ්වශක්ති නායිකාවට ඔයාලා ආයු බොහෝ වේවා කියලා ආදරයෙන් පිළිගන්නවා. හැමදාම කෑවත් ඔයාලා නොදන්න වම්බොටු ගැන ඉතිහාසය තමයි අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. වම්බුටු ආරම්භ වුණේ චීනයේ සහ ඉන්දියාවේ. ඒ වගේම චීන සහ ඉන්දියාවේ වසර දහස් ගණනක් එහිව ආගා කර වම්බුටු ඒගොල්ලන් භාවිතයට ගත්තා. ඉස්පාඤ්ඤයේ මුවස් විසින් වම්බුටු දකුණු හා නැගෙනහිර යුරෝපයට හඳුන්වා දුන්නා. එහිදී එය ඉතාමත් ජනප්‍රිය වුණා. නවලෝකයේ මුල් ගවේෂකයන් 1500 ගණන්වලදී ඇමරිකාවට වම්බුටු හඳුන්වලා දුන්නා. නමුත් වම්බුටු ශාකය එයාලා පිළිගන්න නම් කැමති වුණේ නැහැ. ඒයි දන්නවද මෙම ශාකය මාරාන්තික ශාකයක් කියලා තමයි එයාලා පිළිගත්තේ. මෙම ශාකය අයිති වුණේ නයිට්ෂේඩ් පවුලට. ඒ පවුලේ තවත් අය ඉන්නවා. ඒ අය තමයි තක්කාලි, අර්තාබල් එකම පවුලේ කට්ටිය. ඉතින් ඇමරිකානුවන් මේ පවුලේ අයව ආහාරයට ගන්න නම් කැමති වුණේ නැහැ. ඒ කාලේ ඇමරිකානුවන් හිතුවේ බොහෝ එළවලු විස සහිතයි කියලා. 1848 දී විශාල දම්පැහැති වම්බුටු සහ ලාදම් පැහැති වම්බුටු ලෙස වර්ග දෙකක් ඇමරිකාවේ තිබුණා. සියවස් 3ක කාලයක් සිට එයාලා මේ වම්බුටු ගැන දැනගෙන හිටියා. නමුත් එයාලා 1960 ගණන්වල තමයි ගෙවතු වගාවට වම්බුටු වගා කරන්න කුඩා ජපම් බටු වර්ග කීපයක් හඳුන්වලා දුන්නේ. මෑතකදී පමණක් ඇමරිකාව ඉන්දියානු, ඉතාලි, ජපාන්, චීන වම්බුටු කුඩාරයක් යාලා ආහාරයට ගන්නවා. දැන් යාලට ඒව පුරුද්දට ගිහිල්ලා. වම්බුටු පවුල එළවලු ශාක පවුල් අතරින් විශාලතම හා වඩාත්ම විවිධාකාර ශාක පවුල වෙනවා. වම්බුටු පවුලේ සියලුම ප්‍රභේද පහේ නිවර්තන කලාපීයව වැවෙන්න තමයි එයාලා ප්‍රිය කරන්නේ. තාපය එයාලට ගොඩක් අවශ්‍ය වෙනවා. වම්බුටු ඕනම පොඩි බහලුමක උනත් වැවෙනවා. වම්බුටු හරිම ප්‍රිය කරන දෙයක් තමයි පිටිනයක ඇති ගඩොල් ගල් හෝ කොන්ක්‍රීට් බිත්තියකින් පිටවන තාපයට. ඔවුන් බොහොම ප්‍රියයි. වම්බුටු සඳහා දීර්ඝ වර්ධන අවධියක් අවශ්‍ය වෙනවා. දින 120ක් හෝ ඊට වැඩි කාලයක් අවශ්‍ය වෙනවා. වැඩි මිශ්‍ර පස සහ කෙඳි සහිත මිශ්‍ර පසට වම්බුටු වඩාත් ප්‍රිය කරනවා. අධික ලෙස ජලයට නම් ඔවුන් ප්‍රිය කරන්නේ නැහැ. වම්බුටු වලට පොහොර නම් දාන්න ඕන මාසයකට එකවරක් පමණ. ඉතින් මේ වම්බුටු ශාකය හොඳින් වැඩුණු පසු පළදාව ශාකය කහපාට වෙනතුරුම ලබා දෙනවා. වම්බුටු වල අඩංගු වන පෝෂක පදාර්ථ ඔයාලට වීඩියෝ එකේ අවසානයේ බලාගන්න පුළුවන්. මෙවැනි තවත් වැදගත් වීඩියෝ එකක් අරගෙන ඔයාලව දැනුවත් කරන්න ආයේ දවසක එනකම් ඔයාලට ආයු බොහෝ වේවා කියා ප්‍රාර්ථනා කරනවා.